Hi, welcome. Active voice tenses පාඩම් මාලාව යටතේ මේ පාඩම තුලින් අපි කතා කරන්නේ present perfect continuous tense එක. එහෙම නැත්නම් present tense වල තියෙන අවසානය. එහෙම නැත්නම් හතරවෙනි tense එක ගැන තමයි අපි මේ පාඩමෙන් කතා කරන්නේ. ඔබ දැනටමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් ඉක්මනින් subscribe වෙන්න. ඒ වගේම තමයි ඔබේ මිතුරන් අතරේත් අපේ channel එක share කරන්න අමතක කරන්න එපා. අපි මුලින්ම බලමු මේ ටෙන්ස් එකේ යූසේජ් එක කොහොමද කියලා. එහෙම නැත්නම් භාවිතය. To express an action that is already started in past and continued up to present. ඒ කියන්නේ අතීතයේ සිට ආරම්භ කරන ලද යම් ක්‍රියාවක් මේ කතා කරන මොහොත දක්වා සිදුවෙමින් පවතිනවා නම් ඒක ප්‍රකාශ කරන්න අපි මේ ටෙන්ස් එක යොදා ගන්නවා. එතකොට ඔබට පැටලෙන්නට පුළුවන් present continuous tense එකනොත් මේක කියන්න බැරිද කියන එක. present continuous tense එකෙන් අපි අවධානයක් දෙන්නේ මේ කතා කරන මොහොත තුල යමක් කරනවා කියන අදහසක් දෙන්න. ඒ කියන්නේ ඒකෙන් ඇත්තටම වෙන්නේ මේ මොහොත තුල අපි යමක් කරමින් ඉන්නවා කියන අර්ථය. එතකොට මේ present perfect continuous එකෙන් දෙන්නේ අපි යම් ක්‍රියාවක් බොහෝ කාලෙක ඉඳලා එහෙම නැත්නම් කලින් ඉඳන් තමයි මේක කරන් එන්නේ කියන අදහස. ඒ කියන්නේ වර්තමානයේ පමණක් නෙමෙයි මේක අපි පටන් ගත්තේ කොතනද? එතකොට බලන්න present continuous එකේදී මේ මොහොත විතරයි present perfect continuous එකේදී මේ ක්‍රියාව ආරම්භ කරන ලද තැනකුත් අපි වාක්‍යය තුල දක්වනවා. දැන් මේ උදාහරණේ බලන්න I have been living here since 2010. එතකොට මේකේ අදහස තමයි මම 2010 ඉඳලා තමයි මෙහි ජීවත් වෙන්නේ. එතකොට මෙහි ජීවත් වෙනවා කියන ක්‍රියාව ආරම්භ වුණේ 2010. මෙතනදී ඇත්තටම අපිට කියන්නට අවශ්‍ය වුණේ ජීවත් වෙනවා කියන එක නෙමෙයි 2010 තමයි මේක පටන් ගත්තේ කියලා. එතකොට 2010 ඉඳලා වර්තමානයේ දක්වාම තාම ඒ ස්ථානයේ ජීවත් වෙනවා. ඒක ප්‍රකාශ කරන්න තමයි අපි present perfect continuous එක පාවිච්චි කරේ. දැන් අපි බලමු present perfect continuous tense එකේ sentence structure එක. එහෙම නැත්නම් වාක්‍ය ව්‍යුහය කොහොමද කියලා. Subject has have been ing verb object. කර්තෘ පදය has හෝ have been කියන පදය ඒ වගේම ing ක්‍රියාපදය කර්ම කොටස. මේකත් perfect නිසා මේ තුලත් perfect කියන වචනේ perfect කියන භාවිතය අන්තර්ගත නිසා අපි has have කියන පදය යෙදුවා. ඒ වගේම තමයි මේක continuous. යමක් continuous නම් ඒ තුල තියෙන ක්‍රියාපදේ ing විය යුතුයි. එහෙම නැත්නම් present participle වෙන්නට ඕනේ. ඒ නිසා අපි මේ වාක්‍යයටත් ing ක්‍රියාපදයක් යෙදුවා. ඒ වගේම තමයි continuous ක්‍රියාපදයක්. ඒ කියන්නේ ing ක්‍රියාපදයක් එක්ක අපි හැමතිස්සෙම යොදන්නේ be verb එකක්. ඒ කියන්නේ active voice වලදී මේ පිළිබඳව ඔබට ක්‍රියාපද වර්ණගීමෙන් ඉගෙන ගන්න පුළුවන්. එතකොට මෙතන have has එක්ක අපිට ing verb එක යොදන්න බැරි නිසා ඒ අතරට අපි be verb එකක්. ඒ be verb එකේ past participle ස්වරූපය වන been ස්වරූපය අපි ගෙනල්ලා තියෙනවා. එතකොට කොහොමද වාක්‍යය හැදෙන්නේ? has have එක been යොදනවා ඊළඟට තමයි අපි ing ක්‍රියාපදේ යොදන්නේ. දැන් මේ උදාහරණ බලමු. I have been speaking English. ඒ වගේම he has been speaking English. මේකෙන් කියන්නේ මම ඉංග්‍රීසි කතා කරනවා, ඔහු ඉංග්‍රීසි කතා කරනවා කියන අර්ථය. නමුත් ඉංග්‍රීසි කතා කරන්නේ දැන් නෙමෙයි කලින් පටන් අරන් මෙහි මොහොත දක්වා කතා කරගෙන එනවා. ඒ කියන්නේ මේ මොහොත තුල වෙනවා කියන එක නෙමෙයි මේ තුලින් ඇත්තටම අර්ථ ගන්නවන්නේ මේ ඉංග්‍රීසි කතා කරනවා කියන එක ආරම්භ කරේ අතීතේ. උදාහරණයක් විදිහට අපි ගිය සතියේ ඉඳලා ඉංග්‍රීසි කතා කරමින් ඉන්නවා. හැබැයි තාම කතා කරන එක නවත්තලා නැහැ. හැබැයි ගිය සතියේ ඉඳලා කතා කරමින් ඉන්නවා. එතකොට අතීතයේ ආරම්භ කළ වර්තමානයේ දක්වා කරගෙන යන බවක් මේ තුල තියෙනවා. එතකොට මේ කොටසෙන් මතක තියාගන්න තියෙන්නේ ඒක වචන කර්තෘත් එක්ක අපි has been පදේ යොදනවා. බහුවචන කර්තෘත් එක්ක අපි have been පදේ යොදනවා. ඒ වගේම තමයි ප්‍රධාන ක්‍රියාව හැම විටම present participle. එහෙම නැත්නම් ing verb එකක් විය යුතුයි. ඊළඟට අපි බලමු present perfect continuous tense එකේ negative form එක. ඒ කියන්නේ නැත යන අර්ථය. Subject has have not been ing verb object. මෙතනදී වෙන්නේ has have කියන උපකාරක ක්‍රියාපදයේ තිබෙන නිසා have එක has එක not කියන පදයේ යෙදීම පමණයි. ඒ කියන්නේ ලොකුවට මේ තුල හිතන්න දෙයක් නැහැ. මේක බොහොම ලේසි. has have එක not කියන පදයේ යොදන්න විතරයි තියෙන්නේ. එතකොට I have been speaking English කියන එක I have not been speaking English. He has not been speaking English. දැන් මේ වාක්‍ය ව්‍යාකරණානුකූලව නිවැරදි වුණත් අපි මෙවැනි විදිහට භාවිතා කරන්නේ නැහැ.
ගොඩක් වෙලාවට present perfect continuous tense එක අපි නැත යන අර්ථය පාවිච්චි කරනවා අඩුයි. මොකද අපි අතීතයේ ඉඳලා මේ දක්වා යමක් කරගෙන එන්නේ නැත්නම් කරගෙන එන්නේ නැති දෙයක් ප්‍රකාශ කරන්න අපි යන්නට නැහැ. නමුත් ව්‍යාකරණානුකූලව ඔබ ඉගෙන ගත යුතු නිසා ඔබට මේ දේවල් අපි හඳුන්වා දෙනවා. එතකොට ඔබ මේ තුලින් මතක තියාගන්න තියෙන්නේ නැත යන අර්ථයට හැරවීමේදී has have කියන පද දෙකත් එක්ක not කියන පදයේ යෙදීම පමණයි. දැන් අපි බලමු question form එක. ඒ කියන්නේ මේක ප්‍රශ්නයකට හරවන්නේ කොහොමද කියන එක. ඒකත් බොහොම ලේසි. has have කියන උපකාරක ක්‍රියාපද දෙක වාක්‍යයේ මුලට ගැනීම පමණයි. එතකොට බලන්න උදාහරණ. Have you been speaking English? Has he been speaking English? එතකොට I have been එහෙම නැත්නම් you have been speaking English කියන වාක්‍යයේ have කියන පදයේ මුලට අරන් තියෙනවා. He has been speaking English කියන එකේ has පදයේ මුලට අරන් තියෙනවා. එතකොට මේ තුලින් ආන්නේ අතීතයේ ඉඳලා මේ දක්වා ඔබ යමක් කරමින් හිටියද? ඒ කියන්නේ යම් අතීතයේ මොහොතක් දීලා මේ මොහොතේ ඉඳලා මේ වර්තමානයේ දක්වා ඔබ යමක් කරමින් හිටියද කියන එක අහන්න තමයි මේ question form එක යොදාගන්නේ. මෙතනදී මතක තියාගන්න තියෙන්නේ has have කියන පද දෙක වාක්‍යයේ මුලට එන එක. දැන් අපි තවත් උදාහරණ කීපයක් බලමු. I have been waiting for you since 9. දැන් මේකෙන් කියන්නේ 9 ඉඳලා මම ඔයා එන තෙක් ඉන්නවා. දැන් හිතන්න උදේ 9 ඉඳලා මේ වෙන තෙක් ඉන්නවා. එතකොට ඔබ රැඳී සිටින එක ආරම්භ වුණේ උදේ 9ට. හැබැයි වර්තමානයේ දක්වා ඒක තිබෙනවා. එතකොට ඔබ උදේ 9 ඉඳලා මේ දක්වා රැඳී සිටිනවා කියන ක්‍රියාව කරන නිසා තමයි අපි ඒක present perfect continuous එකෙන් කිව්වේ. දැන් ඊළඟ එක බලන්න. They have been constructing that building since 2018. ඒ කියන්නේ 2018 ඉඳලා ඔවුන් අර ගොඩනැගිල්ල හදනවා. ඒ කියන්නේ ගොඩනැගිල්ල හදන්න පටන් ගත්තේ 2018. තාම වැඩ අවසන් නැහැ. තාම හදාගෙන එනවා කියන එක. ඊළඟ උදාහරණේ බලන්න. He has been continuing his studies over 2 years. ඔහු අවුරුදු දෙකක් පුරාට ඔහුගේ අධ්‍යාපන කටයුතු කරගෙන යනවා. ඒ කියන්නේ අවුරුදු දෙකකට කලින් ඔහු මේක පටන් ගත්තා. දැන් මෙතනදී ස්ථිර වර්ෂයක් කියලාත් නැහැ. අවුරුදු දෙකකට කලින් පටන් ගත්තා. ඒ අවුරුදු දෙක පුරාවටත් කරගෙන ආවා. තවමත් කරගෙන එනවා කියන එක. එතකොට ඔබට මතක තියාගන්න තියෙන්නේ මේ හැම වාක්‍යයක් තුළම ක්‍රියාව පටන් ගත්තේ අතීතයේ ඒ වගේම වර්තමානයේ දක්වාම කරගෙන එන බව. දැන් මම හිතනවා ඔබට present perfect continuous tense එක පිළිබඳව හොඳ අවබෝධයක් ලැබෙන්නට ඇති කියලා. ඔබ දැනට මතක තියාගන්නට අවශ්‍ය වෙන්නේ මෙහි භාවිතයයි වාක්‍ය ව්‍යුහයයි. වාක්‍ය හදන්නේ කොහොමද? කොයි වගේ අවස්ථාවන් වලදීද භාවිත වෙන්න ඕනේ කියන එක. ඒක නිතරම පුහුණු කිරීමෙන් පස්සේ ඔබට පුළුවන් සංකීර්ණ වාක්‍ය වලට යොමු වෙන්න. ඒ වගේමයි ඔබගේ පුහුණුව උදෙසා අපි මේ වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එකත් එක්ක එක්සර්සයිස් ෂීට් එකක් ඇටච් කරලා තියෙනවා. ඉතින් ඒකත් ඩවුන්ලෝඩ් කරගන්න. ඒ වගේම තමයි ඔබගේ වැඩිදුර ඉංග්‍රීසි අධ්‍යයනය පිණිස අපි පාඩම් 175කින් යුත් ඉංග්‍රීසි පාඩම් මාලාවක් සකසලා තියෙනවා. ඉතින් ඒක ඔබට ඔබගේ විද්‍යුත් ලිපිනය ගෙන්වා ගන්න පුළුවන්. ඒ පිළිබඳව විස්තරත් මේ වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එකේ ඇටච් කරලා තියෙනවා. ඒ වගේම තමයි අපේ YouTube channel එක subscribe කරන්න. ඔබේ යාළුවන් අතරේත් මේ channel එක share කරන්න අමතක කරන්න එපා.